හරි. දැන් ඉස්සෙල්ලම අපි අද පටන් ගන්නවා ටෙක්නිකල් ඇනලයිසින්. හරි, ටෙක්නිකල් ඇනලයිසින් පටන් ගන්නවා අපි. දැන් ඊට කලින් පොඩි දෙයක් කියන්න ඕන ඕගොල්ලොත් එක්ක, පොඩි දෙයක් කතා කරන්න ඕන ඕගොල්ලොත් එක්ක. දැන් අපේ ප්‍රෝග්‍රෑම් එකේ අරමුණ මොකක්ද කියලා ඕගොල්ලන්ට ඉස්සෙල්ලම මතක් කරලා ආයිමත් ඕගොල්ලන්ට පොඩි රිමයින්ඩ් එකක් දීලා තමා අද මම ක්ලාස් එක ස්ටාර්ට් කරන්න කියලා හිතුනේ. පළවෙනි එක තමා හරි මේක නිකම්ම නිකන් ට්‍රේනින් උගන්නන ටෙක්නිකල් උගන්නන ප්‍රෝග්‍රෑම් එකක් නෙමෙයි ස්ටුඩන්ට්ස්. හරි. ඒක පළවෙනිටම ඔළුවේ තියාගන්න ඕන. මොකද එහෙම එච්චර පටු එකක් නෙමෙයි. එතනින් ගියාම අපේ ටීම් එකේ අරමුණ ඔයාව මේ ට්‍රේඩින් කරන්න උගන්නලා මේ ඔයාට දවසට චූටි ගාණක් හොයන්න පුරුදු කරලා ඔයාගේ පොකට් මනි ටික හොයාගන්න එහෙම එකකට ඔයාව ට්‍රේන් කරන එකක් නෙමෙයි. හරි. එච්චර චූටි ගෝල් එකක් නෙමෙයි අපේ ටීම් එකට තියෙන්නේ. අපේ අරමුණ එහෙනම් මොකක්ද? ඔයාගේ ලයිෆ් පාත් එක වෙනස් කරන එක. ඒ කියන්නේ දැන් මේ ඉන්න අපි ට්‍රේඩින් එකේ අපි මේ ඔක්කොම ඉස්සරහට කතා කරනවා. හරි. දැන් ඔයා මේ වෙනකොට හරි. ඔයා මේ වෙනකොට හරි. දැන් හරි. දැන් ඔයාලා මේ වෙනකොට ඉන්නේ මෙන්න මේ කොඩ්රන්ට් එකේ. එම්ප්ලොයි කියන එකනේ ගොඩක් කලාවටනේ. ගොඩක් කලාවට එම්ප්ලොයි කියන එකේ. ඒතර S කියන්නේ self employed කියන එක. නැත්නම් small businesses කියන එක. B කියන්නේ large businesses. හරි? I කියන්නේ investor. දැන් ලංකාවේ ගත්තත් ගොඩක් දුරට ගත්තත් අපේ මේ පැත්තේ ඉන්න අයත් අපේ ක්ලාසස් වලට ජොයින් වෙනවා. නමුත් ගොඩාක් දුරට ඉන්නේ එක්ක ඔයා ජොබ් එකක් කරන කෙනෙක් නැත්නම් ඔයා self employed කෙනෙක්. ඒ කියන්නේ චූටි බිස්නස් එකක් තිබ්බ කියලා බිස්නස් කෙනෙක් වෙන්නේ නැහැ. මොකද large business එකක් කියන සාමාන්‍යයෙන් 500 වලට වඩා ටිකක් එම්ප්ලොයිස්ලා ඉන්න බිස්නස් එකක්. ඒතර self employed කියන එක තමයි පොඩි අයත් වැටෙන්නේ. දැන් අපිට අවශ්‍ය දැන් ට්‍රේඩර් කෙනෙක් කියන්නේ කවුද? ට්‍රේඩර් කෙනෙක් කියන්නේ එම්ප්ලොයි කෙනෙක් නෙමෙයි. ඒ කියන්නේ ට්‍රේඩින් කරන විතරක් කරන කෙනෙක් නම් එයා එම්ප්ලොයි කෙනෙක් නෙමෙයි, එයා self employed කෙනෙක්. හරි? මේකේ වැටෙන්නේ. මේකට වැටෙන්නේ මොකද? එයා හිතුනොත් එයා වැඩ කරනවා, එයා self හරි තනිය ස්වාධීනයි. හැබැයි එයාත් එම්ප්ලොයි කෙනෙක්. බිස්නස් කෙනෙක් හෝ බිස්නස්මන් කෙනෙක්, ඒ කියන්නේ entrepreneur කෙනෙක් හෝ ඉන්වෙස්ටර් කෙනෙක් නෙමෙයි. දැන් අපිට අවශ්‍ය දැන් අපි ට්‍රේඩින් විතරක් උගන්වන්නේ නැත්තේ ඒකයි. මොකද මේ මේකේ E සහ S වලින් එහාට ගිහිල්ලා ඔයා මේ අනිත් පැත්තට පයින්න ඕන. මොකද ඔයා මේ පැත්තේ හිටියොත් එහෙම ඔයාට අවශ්‍ය ටාගට්ස් වලට යන්න බෑ. එම්ප්ලොයි කෙනෙක් වෙලා හෝ සෙල්ෆ් එම්ප්ලොයි කෙනෙක් වෙලා හෝ යන්න බෑ. අනිවාර්යෙන් ඔයා අනිත් පැත්තේ බිස්නස් කියන එකට හෝ ඉන්වෙස්ට්මන්ට් කියන එකට එන්න ඕන. ඒ පැත්තට ආවොත් තමයි ඔයාගේ ලයිෆ් එක චේන්ජ් වෙන්නේ. ඒතර අපේ ප්‍රෝග්‍රෑම් එකේ අරමුණ තමයි ඔයාව ට්‍රේඩර් කෙනෙක් විදිහට සෙල්ෆ් එම්ප්ලොයි කෙනෙක් වගේ ඒ මට්ටමත් ඕගොල්ලන්ට පුරුදු කරලා මොකද ඔයා ගොඩක් ඉන්නේ එම්ප්ලොයි කියන මට්ටමේනේ. ඒතර ඒකෙන් සෙල්ෆ් එම්ප්ලොයි කියන එකට ගෙනල්ලා එතනින් එහාට අපි නවත්තන්නේ. මොකද අපේ තියෙනවා නේ ඉන්වෙස්ට්මන්ට්, ක්‍රිප්ටෝ කරන්සි ඉන්වෙස්ට්මන්ට් එකත් ගැන අපි කතා කරනවා. ඒ වගේම අපේ ස්ටොක් මාකට් කෝසස් එක. ඒතර ඒ පැත්තට යද්දි අපේ තියෙන ඉන්වෙස්ට්මන්ට් ගැන. ඒතර I කියන එකට ඔයාව ගේන්නේ. මොකද I කියන එක තමයි ඉන්වෙස්ටර් කෙනෙක්ට තමයි ෆයිනලි ඇත්තම ගත්තොත් අර අනිත් ඔක්කොටම වඩා අර පැසිව් ඉන්කම් එකකින්
ෆයිනෑන්ෂියලි ෆ්‍රීඩම් කියන මට්ටමට එන්න පුළුවන්. ඒතර අපේ ගෝල් එක තමයි අපේ ටීම් එකේ ඔයාලව මේ පැත්තෙන් මේ පැත්තට ගේන එක. ඒක හොඳට මතක තියාගන්න. අපිට අවශ්‍ය නැහැ ඔයාව මේ පොඩි ඩොලර් 20ක් 30ක් 50ක් හොයන පොකට් මනි හොයන කෙනෙක් බවට පත් කරන්න. ඒකයි අපි ට්‍රේඩින් වගේම ලොන්గ్ ටර්ම් ඉන්වෙස්ට්මන්ට් ගැනත් කතා කරන්නේ ක්‍රිප්ටෝ වල. ක්‍රිප්ටෝ වල ලොන්గ్ ටර්ම් ඉන්වෙස්ට්මන්ට් ගැන කතා කරන්නේත් ඒකයි. ඇසෙට් ක්ලාස් එකක් විදිහට ක්‍රිප්ටෝ ඉන් ලොන්గ్ ටර්ම් කොහොමද ලොකු බෙනිෆිට්ස් වලට යන්නේ නේ 10x 50x දක්වා ලොකු ප්‍රොෆිට්ස් වලට යන්නේ කොහොමද ඉන් ලොන්గ్ ටර්ම් කියලා අපි ප්‍රෝග්‍රෑම් එකේ අන්තිම දවස්වල කතා කරන්නේ ඒකයි. ඒක නිසා හොඳට මතක තියාගන්න. අපිට අවශ්‍ය නැහැ ඔයාව නිකන් ඉරි කෑලි අඳින නේ chart එක පාට කරන ට්‍රේඩර් කෙනෙක් විතරක් කරන්න. හරි. ඒක මුලින්ම මතක් කරේ ඒක අමතක වෙන හින්දා ඔයගොල්ලන්ට. හරි. මේ කෑෂ් ෆ්ලෝ කොඩ්ඩන්ට් කියන එක මම මේ හදපු ගන්න මේ රොබර්ට් කියසාගේ කියන එකක්. ඒතකොට ඔයාලට පුළුවන් පොත කියවන්න යාගේ. සෑහෙන හොඳ පොතක්. හරි. එයාගේ Rich Dad Poor Dad එකෙන් පස්සේ සෙකන්ඩ් එඩිෂන් එක විදිහට එයාගේ ආපු කෑෂ් ෆ්ලෝ කොඩ්ඩන්ට් කියන පොත. හරි. එතකොට ඊට අමතරව තව ගොඩාක් පොත් තියෙනවා. ස්පෙෂලි ක්‍රිප්ටෝ කරන්සි වලට රිලේටඩ් පොත් තියෙනවා. ඉන්වෙස්ට්මන්ට් වලට රිලේටඩ් පොත් තියෙනවා. මම ඒවා ඔයගොල්ලන්ට ඉස්සරහට කියලා දෙන්නම්. ඒවා අපි ඩිස්කස් කරමු සමහර දේවල්. සමන් රෙකමෙන්ඩඩ් බුක්ස් ඔයගොල්ලන්ට දාන්නම් ඒවා කියවන්න. මොකද ඔයාලා සෝෂල් මීඩියා වල හිටිය කියලා මෙලෝ දෙයක් හම්බෙන්නේ නැහැ නිකන් ඔයාලට එන්ටර්ටේන්මන්ට් එක විතර. හැම වෙලේම කියවන්න පුරුදු වෙන්න. පොත් කියවන්න පුරුදු වෙන්න. පොත් කියවන්න කියන්නේ මේ නොවල් සනම්මනන් නෙමෙයි. හරි වැඩක් ඇති පොත් කියවන්න පුරුදු වෙන්න. හරි. මේ කියපු ටික තේරුණාද කියලා දාන්න. අපි අද අපේ ලෙසන් එකට යමු. දැන් ක්‍රිප්ටෝ මාකට් එකක් ඇනලයිස් කරන්න පුළුවන් විදි ගණනාවක් තියෙනවා. හරි. දාන්න මට හැමෝම මේ තේරුණාද කියලා කතා කරපු එක ගැන හරි අයිඩියා එකක් ආවද කියලා ඔළුවට. ක්‍රිප්ටෝ මාකට් එකක් නෙමෙයි ෆයිනෑන්ෂල් මාකට් එකක් සාමාන්‍ය ඇනලයිස් කරන්න පුළුවන් විදි තුනක් තියෙනවා. විශ්ලේෂණය කරන්න පුළුවන් විදි තුනක් තියෙනවා ඕනම ෆයිනෑන්ෂල් මාකට් එකක්. forex, equity, bonds, whatever. හරි. ක්‍රිප්ටෝ මාකට් එක ඇනලයිස් කරන්න පුළුවන් විදි හතරක් තියෙනවා. ඒ කියන්නේ තව එකක් වැඩිපුර තියෙනවා ක්‍රිප්ටෝ මාකට් එකේ. හේතුව ක්‍රිප්ටෝ කරන්සි වල බෑක්බෝන් එක බ්ලොක්චේන් එක නිසා. ඒ බ්ලොක්චේන් එකේ data වෙනම එක්ස්ට්‍රැක්ට් කරගෙන ඇනලයිස් කරන්න පුළුවන් විදියක් තියෙනවා. ඒතර ඒක හතරවෙනි විදිය විදිහට අපි දානවා. අපි බලමු ට්‍රැඩිෂනල් මාකට් එක කොහොමද මේ මොකක්ද මේ විදි තුන කියලා. පළවෙනි එක තමයි පළවෙනි මේක ඕඩර් එකක් නෑ හරි. අපිට පුළුවන් ෆන්ඩමෙන්ටල් ෆැක්ට් මත පදනම් වෙලා කරන ඇනලයිස් එකට අපි කියනවා ෆන්ඩමෙන්ටල් ඇනලයිස් කියලා. දැන් ඉක්විටි වල නම් අපි කරනවා අපි නේ කම්පැනි වැලියුේෂන්ස් වෙන්න පුළුවන්. ඉන්ඩස්ට්‍රි කම්පැරිසන් වෙන්න පුළුවන් එක එක රේෂියෝස් අරන් ඔයාලා කරන ඇනලයිස් ඔයගේ ෆන්ඩමෙන්ටලි කරන ඇනලයිස් එකක් තියෙනවානේ. ඒතර ෆොරෙක්ස් වල නම් අපි කරන්සි ඇනලයිස් කරන්නේ නේ. කරන්සි එකක් කියන්නේ රටක ඉකොනොමි එකක්. කරන්සි එකකින් රිප්‍රසන්ට් කරන්නේ රටක ඉකොනොමි එකක්. ෂෙයාර් එකකින් රිප්‍රසන්ට් කරන්නේ කම්පැනි එකක්. කරන්සි එකකින් එහෙම රිප්‍රසන්ට් කරන්නේ ඉකොනොමි එක. ඒතර අපි ෆොරෙක්ස් වලදී බලන්නේ රටේ ඉකොනොමි එක. GDP වෙන්න පුළුවන්, ඉන්ෆ්ලේෂන් එක වෙන්න පුළුවන්, ඉන්ට්‍රෙස්ට් රේට් වෙන්න පුළුවන්. එතන අපි කරන්නේ එහෙම ෆන්ඩමෙන්ටල් ඇනලයිස්. ඒතර ෆන්ඩමෙන්ටල් ඇනලයිස් කියන එක එකින් එකට වෙනස්. ෆොරෙක්ස් වල කරන විදිය වෙනස්, ඉක්විටි වල කරන විදිය වෙනස්, ක්‍රිප්ටෝ වල කරන විදිය වෙනස්. ඒතර ඒක එකිනෙකට වෙනස් කියලා අපිට තේරෙන්න ඕන. ඊළඟට මේ ප්‍රයිස් ඇක්ෂන් එක මත පදනම් වෙලා ස්පෙෂලි පාස්ට් ප්‍රයිස් ඇක්ෂන් එක මත පදනම් වෙලා ෆියුචර් ප්‍රයිස් ඇක්ෂන් එක ප්‍රෙඩික්ට් කරන එක තමයි ටෙක්නිකල් ඇනලයිසින් වලින් වෙන්නේ. ඒක තමයි ඇත්තටම වෙන්නේ. ඒක කවුරු කොහොම කිව්වොත් ඒක තමයි ඇත්ත. හැම වෙලෙම මේ ෆාස්ට් data වලින් තමයි ෆියුචර් data අපි ප්‍රෙඩික්ට් කරන්නේ. ඒක කොච්චර රිලයබල්ද කියන එක ගැන ආගියුමන්ට්ස් තියෙනවා. හරි? ටෙක්නිකල් ඇනලයිස් කොච්චර දුරට ඇකියුරේට්ද කියන එක ගැන ප්‍රශ්න තියෙනවා. හරි? මොකද ෆාස්ට් data වලින් ෆියුචර් එක කොහොමද ප්‍රෙඩික්ට් කරන්න කියලා ප්‍රශ්න තියෙනවා. මොකද ඉතිහාසයේ වෙච්ච දේවල් ඒ විදිහටම අනාගතේ වෙනවා කියලා නීතියක් නැහැ.
හරි history doesn't repeat කියලා අපි කියනවා. දැන් එතනදී ටෙක්නිකල් ඇනලයිසින් වලදී වෙන්නේ chart analyzing කියලා කියනවා. අපි chart එකකට අපි tool set එකක් දාලා ඒ tools වලින් අපි price action එක analyze කරලා විශ්ලේෂණය කරලා එතනින් අපි යම්කිසි probabilities ටිකකට එනවා. මෙතනින් මෙහෙම මේ reason එක නිසා මෙහෙම වෙන්න පුළුවන් කියලා පේනවා. හරි. ඒක එතකොට ඔන්න දෙවෙනි විදිහ ෆයිනෑන්ෂල් මාකට් එකක් ඇනලයිස් කරන්න පුළුවන්. තුන්වෙනි විදිය මොකද්ද? තුන්වෙනි විදිය තමයි මාකට් සෙන්ටිමන්ට් එක ඇනලයිස් කරන එක. මාකට් එකක ඉන්නවා එක එක පාර්ශවයන්. දැන් ස්පෙෂලි ගත්තොත් අපි කොටස් දෙකකට බෙදනවා ඔය රීටේල් කට්ටිය සහ ලාර්ජ් ඉන්වෙස්ටර්ස්ලා හරි. එහෙම කියලා අපි බෙදනවා. රීටේල් එන තව කට්ටිය. ඒතර ඒගොල්ලන්ගේ සෙන්ටිමන්ට් එක මේ මාකට් එක සම්බන්ධව ඒගොල්ලෝ මොන වගේ මට්ටමක් දින්නේ? ඒගොල්ලෝ මොන වගේ තැනකද මොන වගේ මයින්ඩ්සෙට් එකකද ඉන්නේ? දැන් ෆොරෙක්ස් වල අපි රීටේල් සෙන්ටිමන්ට් එක කියලා වෙනම ඇනලයිස් එකක් කරනවා. ගොඩක් වෙලාවට ෆොරෙක්ස් වල රීටේල් සෙන්ටිමන්ට් එකට ඔපොසිට් එක තමයි එතන වෙන්නේ. මොකද ෆොරෙක්ස් මාකට් එකේ හැම වෙලේම රීටේල් කට්ටිය කියන්නේ පොඩි කට්ටිය. චූටි ට්‍රේඩර්ස්ලා ඉන්වෙස්ටර්ස්ලා පොඩි කට්ටිය. ලාර්ජ් කට්ටිය කියන්නේ අපි බෑන්ක්ස් වෙන්න පුළුවන්. ඊට පස්සේ ෆන්ඩ් මැනේජර්ස්ලා වෙන්න පුළුවන් ඔය වගේ. ඒතර රීටේල් කට්ටියගේ සෙන්ටිමන්ට් එක ඒගොල්ලෝ මාකට් එක ගැන බයෙන් දින්නේ මාකට් එක ගැන පොසිටිව් දින්නේ නෙගටිව් දින්නේ. ඒක තමයි සෙන්ටිමන්ට් එක කියන්නේ. ඒතර ගොඩක් වෙලාවට ඒගොල්ලන්ගේ ඔපොසිට් එක තමයි එතන වෙන්නේ. ඒක නිසා අපි ෆොරෙක්ස් ට්‍රේඩින් වලදී ඒගොල්ලන්ගේ සෙන්ටිමන්ට් එක ඇනලයිස් කරලා බලනවා. හැබැයි අපි ගන්න එයාලගේ සෙන්ටිමන්ට් එකේ නෙගටිව් නම් අපි හිතනවා මාකට් එක පොසිටිව් වෙයි කියලා. මොකද හැම වෙලේම එයාලා හිතන දේට වඩා ප්‍රතිවිරුද්ධ දෙයක් තමයි ඇත්ත මාකට් එකේ වෙන්නේ. ඒක තමයි සාමාන්‍ය වෙන්නේ. හරි? එතකොට අර ස්මාර්ට් ඉන්වෙස්ටර්ස්ලාට ලේසි අරගොල්ලන්ගේ සල්ලි ටික අර පැත්තට ගන්න. හරි? හරි. ක්‍රිප්ටෝ මාකට් එකේත් අපිට සෙන්ටිමන්ට් එක බලන්න පුළුවන් ස්පෙෂලි එතනදී මේ බිට්කොයින් එකට ප්‍රමුඛ ස්ථානයක් හම්බ වෙනවා. මොකද ක්‍රිප්ටෝ මාකට් එකේදී බිට්කොයින් එක ලීඩ් කරනවා හැම කොයින් එකක්ම වගේ සාමාන්‍යයෙන්. හරි? ඒක ඉස්සරහට වෙනස් වෙන්න පුළුවන්. දැනට මදර් කොයින් එක විදිහට බිට්කොයින් එකට සුවිශේෂී තැනක් හම්බ වෙනවා. ඒකයි හැම තැනකදීම බිට්කොයින් ඇනලයිසින් බිට්කොයින් ප්‍රෙඩික්ෂන්ස් අරවා මේවා කියලා යන්නේ. එයි ඒක මත අනිත් ඔක්කොම ඩිපෙන්ඩ් වෙන හින්දා. ඒක නිසා බිට්කොයින් එක ගැන මිනිස්සු හිතන දේ ස්පෙෂලි බිට්කොයින් එකට ගැන ග්‍රීඩ්නස් එකක්ද තියෙන්නේ ෆියර් එකක්ද තියෙන්නේ කියලා අපි ඇනලයිස් කරනවා සෙන්ටිමන්ට් එක. ඒතකොට ඒකට එක ඉන්ඩෙක්සස් හදලා තියෙනවා. ස්පෙෂලි දැන් ගත්තොත් ෆියර් ඇන්ඩ් ග්‍රීඩ් ඉන්ඩෙක්ස් ඔයාලා Google කරලා බැලුවොත් එහෙම බිට්කොයින් ෆියර් ඇන්ඩ් ග්‍රීඩ් ඉන්ඩෙක්ස් කියලා ඒක එනවා. ඊට පස්සේ බුල් ඇන්ඩ් බෙයාර් ඉන්ඩෙක්ස් කියලා එකක් එනවා. දැන් ඕකෙන් අපිට ඒ එක දැන් සෙන්ටිමන්ට් එක විතරක් ඉන්ඩිවිජුවලි අරගෙන කිසිම වෙලාවක ඩිසිෂන්ස් වලට එන්න බෑ. ඒක සාර්ථක නැහැ. හරි? ඔය තුන තමයි සාමාන්‍ය මාකට් එකක් ඇනලයිස් කරන්න පුළුවන් විදි තුන. ෆන්ඩමෙන්ටල් ටෙක්නිකල්ස් ඇන්ඩ් සෙන්ටිමන්ට් කියන තුන. දැන් ක්‍රිප්ටෝ මාකට් එකේ හතරක් තියෙනවා කියලා මම කිව්වා. මොකද හතරවෙනි එක? හතරවෙනි එක තමයි හොඳට අහගන්න. හතරවෙනි එක තමයි ඔන් චේන් ඇනලයිසින් කියන්නේ. මොකද ඔන් චේන් ඇනලයිසින් කියන්නේ? මොකද ඔන් චේන් කියන්නේ? බ්ලොක් චේන් එකේ තියෙනවා ඩේටා වර්ග දෙකක් මේන්ලි. ඔන් චේන් ඇන්ඩ් ඕෆ් චේන් කියලා. ඔන් චේන් කියන්නේ බ්ලොක් චේන් එකෙන් එක්ස්ට්‍රැක්ට් කරගන්න පුළුවන් ඩේටා. ඒ කියන්නේ බ්ලොක් චේන් එක through වෙන transaction වෙන්න පුළුවන්. ඒකේ store වෙන data වෙන්න පුළුවන්. අන්න ඒ ටික අපිට extract කරගන්න පුළුවන්. especially public blockchains වල. public blockchains වල තියෙන වාසිය තමයි ඒක permissionless. ඒ කියන්නේ public blockchains වල තියෙන data extract කරගන්න පුළුවන්. private blockchains වගේ නෙමෙයි. හරි? එතකොට අපිට පුළුවන් මේ data අරගෙන මේ data ගොඩක් වැදගත්. on chain data. on chain data අරගෙන අපිට පුළුවන් analyze කරන්න. හිතන්න දැන් Bitcoin total active addresses ප්‍රමාණය අරගෙන අපිට පුළුවන් කොච්චර active addresses ප්‍රමාණයක් තියෙනවද Bitcoin වල. එතකොට Bitcoin minersලා කොච්චර ප්‍රමාණයක් Bitcoin hold කරනවද? අන්න ඔය වගේ data අරගෙන යම් predictions වලට එන්න පුළුවන්. බැරි නෑ. on chain analyzing. ඒතර on chain වලට on chain matrix තියෙනවා. especially අපි glass node එකත් එක්ක තමයි මේ දේවල් කරන්නේ. තව තියෙනවා platforms හරි especially glass node. ඒතර on chain matrix තියෙනවා. on chain valuations තියෙනවා.
ඊළඟට ඕෆ් චේන් කියලා එකක් තියෙනවා. ඕෆ් චේන් එකේදී වෙන්නේ LEM බ්ලොක් චේන් එකට data දෙන එක. ඒතර ඒ කියන්නේ බෑග්ග්‍රවුන්ඩ් එක කියන්නේ normal මේ අපි කියන්නේ මොකද්ද? normal සාමාන්‍ය ලෝකේ හරි සාමාන්‍ය ලෝකේ සිද්ධ වෙන දේවල් බ්ලොක් චේන් එක දන්නේ නැහනේ. තේරුණා මම කියන්නේ ප්‍රැක්ටිකල් වර්ල්ඩ් එකේ සිද්ධ වෙන දේවල් බ්ලොක් චේන් එක දන්නේ නැහැ. ඒතර ඒවට කියනවා ඕෆ් චේන් data කියලා. ඒතර ඒ ඕෆ් චේන් data බ්ලොක් චේන් එකට දෙන්න ඕනේ. ඔතන තමයි ඔරකල්ස් කියන ඒවා බ්ලොක් චේන් ඔරකල්ස් කියන ඒවා එන්නේ. ඒතර ලින්ක් වගේ ලින්ක් එකක් ලින්ක් කොයින් එකෙන් වෙන්නේ බ්ලොක් චේන් ඔරකල් සිස්ටම් එකක් තියෙන එතන. මම ඔය අන්තිම දවස්වලට එක්ස්ප්ලেইন කරන්නම්. දැනට අගොල්ලෝ තියාගන්න පැත්තෙන් හරි. ඉතින් ওই ටික තමයි ඇනලයිස් කරන්න පුළුවන් විදි ටික ෆයිනෑන්ෂල් මාකට් එකක් සහ අපේ ක්‍රිප්ටෝ මාකට් එක. එතකොට එතනදී ටෙක්නිකල් ඇනලයිසින් වලදී අපි කතා කරන්නේ ටෙක්නිකල් ටූල්ස් ගැන, probabilities ගැන, logical decisions ගැන, හරි? market readings ගැන. එතනදිත් ඒක normal price action analyzing ඊළඟට ගියාම market reading වල advanced දේවල්, ඊළඟට SMC වගේ දේවල්, normal traditional market එකක් කොහොමද analyze කරන්නේ? ඔය වගේ දේවල්. candlestick psychology ඔය වගේ පොඩි දේවල් එක්ක අර advanced දේවල් යනකම්ම technical තියෙනවා. technical analyzing කියන එක අමාරු දෙයක් නෙමෙයි, rocket science නෙමෙයි. හරි? හරි ඉගෙන ගන්න, තේරුම් ගන්න හරි ලේසි. හැබැයි ඒක step by step යන්න ඕන. ඒකේ හරි පඩිපෙලක් වගේ තමයි තියෙන්නේ. ඒක අර හරි ගලා යාමක් එක flow එකක් එක්ක යන්න ඕන එකක්. ඒතර ඒ flow එකත් එක්ක ගියාම step by step ඒක හරි ලේසි තේරුම් ගන්න. ඒතර ඔයගොල්ලොන්ට ඉස්සරහට assignments එහෙම හම්බ වෙනවා. ඒතර assignments කරලා ඒ වැඩ ටික පිළිවෙලට කරාම අපි ටීම් එකත් එක්ක ඔයාලට පුළුවන් වෙනවා සෑහෙන දුරකට ඇනලයිසින් වලින් යන්න. හරි? අපි අද ස්ටාර්ට් කරමු එහෙනම්. මට දාන්න තේරුණාද කියලා මේ කතා කරපු දේවල් ටික.